ඉතින් ඔයගොල්ලෝ ගොඩක් අය දන්නවා අපේ channel එක ගොඩක් අය බලනවා ඇති දැනටමත් අපි videos 50කට වැඩි ප්‍රමාණයක් අපි නිකුත් කරලා තිනවා සිලෝන් ඇඩ්වයිසර් අපේ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ channel එක subscribe කරලා නැත්නම් නමුත් අපේ videos ඔයාලා දිගටම බලනවා නම් ඔයාලට සමහර videos miss වෙන්න පුළුවන් ඒ හින්දා පහල තියෙන subscribe button එක ඔබලා इट यहाँ बेल ऐकन ओल नोटिफिकेशन क्लिक करना अभी दान हेम वीडियो का दाप गम एसनिंग वाला यूट्यूब बल पुलवा अवस्थ लो इत अभी दान हेम वीडियो का संबंध में गिवत वगावट रुकलाकिन वीडियो अनिवार्य सब्सक्राइब कर ला मे वीडियो के लाइक कर ला अपित रही दाहतुन दाहकट वैडिया हदवत अपित रही अभी सब्सक्राइब कर लीनो अपे वीडियो लाइक करना अपे वीडियो तब दंडे अवन यह हेम देर मे धनम अभी बेदाहरीो ने मेक अभी वाला हुंदर तेरे अपे इंटेंशन अभी मेक अतरम करा अभी मम दे अभी दंडदे अभी समूह क्वेश्चन अभी दंडदे तवकन कील दिन विशा विन मुनवाई वीडियो कोई एड्स वाला दाकिना कोई बात मुकुद स्पॉन्सर्ड कंटेंट्स दाकिना मुकुद मम स्पॉन्सर कराने मेके मुकुद मम वाल रिकमेंड कराने वतना किसी प्रोडक्ट किसी दिया कभी कराने मे ओम कराने वाले अनुपनी सर इन सर अनिवार्य मेक सब्सक्राइब कर लाइक कर लवकन आवाने अदापि कथा करेंगे फिग फिग किया पड़तर गया इधन फिखील की गुड़काय दंड वैती गुड़क वाले खाने वैती ओन तरह सूपर मार्केट वाले वाले दिन पुलवा फिखील तीन अरे वेलप पड़तुरा लंका भी अरे अभी इसर उड़े गम दिखाने पुलवा अतिक कीला पड़तुरा तिब्ब लघु मह विशाल गह तिब्ब अतिक कीला ये अतिक पाउलट मे फिखीन पड़तुरा अयत्व अयत्वा अने फिखीन दे गुड़ाक लंका भी दखिन्न गुड़ाक समहार गिवत वगावल समहार आय अरे पहले एक करना है कुहेंगे रटकिदा गिना अतु के अखर गिना पहले अखर गिना हिट कत्ना मितर इध मगे वत्ते तीनों अद मम पेन्न वाला गेडिते फिग कोहमद मैं पहले पेन्न गेडि समग गिरी हद पहले सह मं फिग कोहमद हिटवाणे अभी इन मध्यम पलाते तो फिगेपुआम सामान्य फिगेन पलतुर गुडाकम वगाकाराने तुर्की सह ईजिप्त वगे रटवल इकने गुडाक मेडिटेरियन क्लाइमेट की अनु खातारगत गुडाक अराबी रटवल तमें गुडाकम वगाकराने नमूत अभी इन मध्यम पलाते अभी सार्थक वगाकलो एवल पलदावत तीना पलदावपगा मतकने वालव इत मंकीन मे अभी अत्र मेक पाउल अक्की मे दहतुन दाह पहलो दाह इन सब्सक्रैबर्स अभी अत्र मेक पाउल अक् सल के इतने मम्म अड़े दम इधरी नाइट पेन्न वगेम मुलिम वाले पेन्न इतनी मम्म गिना इतना मंग इसलाम कील तिना फिग्वल इतिहास इट पास फिग कोहमद नड़कने हटी कोहमद हिटवाणे इतकोट कोहमद गेडी हद्दी कोहमद मेक हरी विशेष अनी पलतर वगेवे मेके परागण सिद्धुवे मैं एकत्मेंट की तिना वीडियो के रही मे वीडियो के संपूर्ण बलांड अने इसरा मम फि पेड़ मम लबादी बलापुर मम एगना वीडियो के नवत्ता दिग्गट बलांड पेले मंगवाला पेन्न का अभी बोडा फिग्न जनगम फीकास कार्यकीन विद्यात्मक नामिंग बोटनिकल नामिंग मे अंदुन मे अत मलबेरी की अभी दंडवा ये मलबेरी पाउलट महत्व पलतुरत्तम फिखील यगेम अत मलबेरी वाले कजीन का मलबेरी पहले सहोदरी कीलतम सलका फिग पहले थिंक ये आ सामन रटावत्तम तीन नमूद गिडिय संपूर्ण विना समार दीवा विना संपूर्ण रस हेमदेम विना फिग सामान पाच करना गुड़ाकाय वेलता गाने सामार नवपीट कंडमति ओ अमेरिका वगैरह अट वो सहन हरी प्रियकर्ण हरी गुणाक्तन फलतुत्म फिग्गल की अभी फिग्वल सामान कार्बोहैड्रेट्स प्रोटीन सह अट अनी फलतुरी लभिन्न गुड़ा विटमीन वर्ग सह मैक्रो न्यूट्रिएंट्स सहन अडंग ई थिंक इस्लाम बत्ति के अंगतर मे अत फिग्वल तो सहन लुक तनक तीनो अलगे खुराने पवा हनुला तीनों फिग्गन इतोट गुड़ा क्रिस्तिया बैबल गुड़ा तेम मे फिग फलत सुविशेष तनक तीनो इतोट ये इतिहास अवृद्ध पंदाट कल फिग बगाकर तीन अट गुड़ा साक्षि साधक तीन इतोट फिग्वल तब अटनाम फिग सामान्य जैम वर्ल्ट बाईता करना गुड़ा वो बाईता करना ई थिंक फिग गुड़ाक लोके गुड़ाक में फिग प्रोड्यूस कर रटतम तुर्की अभी मंगवाड़ पहले पेन्न इट पास तुर्टी की मंगवाड़ के मे वाला पेने बंधुन वाले अभी वकागल तीन फिग पहले तो वाला पेने मे वे बंधुन को सार्थक वकागल पुलवा मे आप इन्हें मध्यम पलाते सामान्य वसीबर काल गुणात्म तीन हुंदर इराबूत बैठनवा इराबू बैठने तक मन तील तीन तो वाला पेने मे तीन फिग पलतर अतिक्का लंका तीन पारण आप गंबल दिन पुला अतिक्का गास् यहा सामान गहत्तम ये पाउलतम आयत्वा नमूत मेक कम हाथ पसी विनास वाटपेने मेक कहा फिग वर्ग्याक मेक इधुनाम मेक कहा पाट गतिर हदनवा इट पास गेडिया इधुनाम पुपुरनवा
එතකොට අපි දැනගන්නේ මේ ඉදිලා කියලා. ඉතින් මේක ඇත්තටම හිටවගන්නේ මේක බීජ වලින් පැලකිරීමක් සිදු කරන්න බෑ. මේවා ඇත්තටම ගොඩක් බද්ධ කරන්නේත් ගොඩක් අඩුවෙන්. අතු තමයි සාමාන්‍යයෙන් කපලා කපලා ගොඩක් අය මේක ප්‍රොපගේට් කරන්නේ. ඉතින් ලේසි ඉතින් මෙතනින් අත්තක් කපලා අපිට ඕන කෙනෙක්ට ප්‍රොපගේට් එකක් මාර්ගයෙන් මේක ප්‍රොපගේට් කරගන්න පුළුවන්. නමුත් මේක වලට පෙනේ සෑහෙන්න එහෙම අර ලොකු අතු දරන පැලයක් නෙවෙයි. සාමාන්‍ය ගොඩාක් පැල ගොඩාක් ගස් සාමාන්‍ය දිගට හැඩියට ගිහිල්ලා සාමාන්‍ය අත්තක් දෙකක් තමයි හැදෙන්නේ. ඉතින් ඒකයි අර ෆිග් වල පොඩි ඩිමාන්ඩ් එකක් තියෙන ලංකාවේ පැලයක් වුණා රුපියල් 2500 අතර ගාණක් කියන්නේ තේ හිඳමයි. නමුත් අතර මේක සෑහෙන වටිනවා න්‍යූට්‍රිෂන් වැලියු වලින් සහ අපිට මේ අපේ කැම්බෙලකට අතර මේ මාසයකට සැරයක් හරි අපිට පැල දෙක තුනක් තිබ්බනම් ගෙඩියක් කන්න පුළුවන් නම් සෑහෙන ලොකු දෙයක්. ඉතින් මේක ලංකාවේ මේ වගේ පැලයක් හදාගන්න එක අපි මේකේ පැල දෙන්නම් ඉස්සරහට අපි ප්‍රොපගේට් කරලා දැන් අපි තව මම බලාපොරොත්තු වෙනවා තව මාස දෙක තුනකින් මේකේ පැල ලබා දෙන්න බලමු පුළුවන් නම් මම අනිවාර්යෙන් අපේ පැල ගන්න අයට තියෙන අපේ Facebook page එකක් Plant Box Sri Lanka කියලා Plant Box Sri Lanka කියලා අපේ Facebook page එකක් තියෙනවා ගිහිල්ලා අපි ගාව තියෙන මේ පළතුරු පැල ගොඩාක් වර්ග තියෙනවා අපි ගාව ගොඩාක් ඔය සැපදිල්ලා Apple මසන් පියාසරව මේවා කියලා ඒ ඕන පැලයක් ලබා ගන්න පුළුවන් බඳුන් වල අපි වගා කරනකොට මේ වගේ ෆිග් වගේ පැලයක් කියන ගොඩාක් ඔය කාන්තාර වගේ දනක ගොඩාක් ඉරාවුවට ප්‍රිය කරන පැලයක් වගා කරද්දී අපි අනිවාර්යෙන් බඳුන් මික්ෂණ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. වැඩි වතුර රඳෙන්නේ නැති බඳුන් මික්ෂණයක් වෙන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍යයෙන් කියන වගේ මතු පිටපස් කොටසක් ගන්න පුළුවන්. වැලි කොටසක් අනිවාර්යෙන් එකතු කරගන්න ඕනේ. වතුර ටික ගොඩක් බහින්න කොම්පෝස්ට් කොටසක් එකතු කරලා අපිට පුළුවන් මේ වගේ බඳුන් මික්ෂණයක් සාදා ගන්න. දවසකට සතියකට දවස් 3ක් විතර වතුර දැම්මනම් ගොඩාක්ම හොඳයි. බිම හිටවන්න පුළුවන් නම් වඩා යෝග්‍ය. ඒතර ගොඩාක් ලොකු ගහක් හැදෙනවා වැඩි පළදාවක් ලැබෙනවා. නමුත් බිම හිටවන්න බැරි කෙනෙක්ට මේ වගේ පෝච් එකකට හිටවන්න පුළුවන්. අර බඳුනක හිටවපුවාම තියෙන මේ වැදගත්කම අපිට ජලපාලනයට ගොඩාක් පහසු වෙන හින්දා ඉතා ඉක්මනින් අපිට පළදාව ලබා ගන්න පුළුවන්. අයිති එක බඳුන් වල හදනකොට අනිවාර්යෙන් පළදාව ඉක්මන්. ඉතින් මේ පැලේ ඇතර මේ වාඩ පෙන්නන මේ පැලේ හිටවලා මාස 4ක් 5ක් විතර කාලයක් ගිය ගමන් පොඩි පැලයක් මං ගෙනාවේ. සෑහෙන ලොකු උසර හැදුණා. මං ඊට පස්සේ කප්පාදු කරා. ෆිග් වල තව දෙයක් තමයි කප්පාදු විතර වැඩගත්. කප්පාදු කරගෙන නැත්තම් එහෙම සෑහෙන උසව පැලයක් හැදෙන අතුල ඉසෙන් බෙදෙන්නෙත් නැහැ. කප්පාදු කරායින් පස්සේම ඇත්තටම අතු බෙදෙන්න පටන් ගන්නේ මල්බෙරි වල වගේ තමයි. මල්බෙරි වල වගේ අපි කප්පාදු අපි කලින් තු මල්බෙරි ගැන වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකෙත් මම ඔයාලට කිව්වා කප්පාදු විතර වැඩගත් කියලා. ඉතින් මල්බෙරි වල කප්පාදු වැඩගත් වෙනවා වගේම තමයි ෆිග් වලත් මම කලින් කිව්වා මල්බෙරි ෆිගුයි එකම පවුලේ පැල. එතකොට ශාක. එතකොට ඒවට කප්පාදුෙන් තමයි අපි ඇත්තටම පළදාව ලබා ගන්නෙ. එහෙම කරලා තමයි මේක ඇත්තටම උසයන්ගේ නැවතිලා අතු බෙදෙන්න ගත්තේ. ඉතින් ෆිග් හිටවන මාධ්‍ය එහෙමයි. ෆිග් හිටවන ඇත්තටම අතු පැලවල. ඉතින් අතු පැල දැන් ෆිග් පැලයක් තියෙන කෙනෙක් ඇත්තටම අතු වලින් තව ප්‍රොපෙක් කරලා තව පැල හදා ගන්න පුළුවන්. නැත්නම් ඇත්තටම වාණිජ්‍ය වුණත් ඔයාලට මේ දේ විකුණන්න හරි පුළුවන්. එතකොට හිටවන කෙනෙක්ට ඇත්තටම මේ බඳුන් මික්ෂණෙන් හිටව ගන්න පුළුවන්. මේකට ලොකුවට කෘමි හානියක් කියලා ලොකු එහෙම දෙයක් නැහැ. ඉතින් ඉතාල පහසුවෙන් වගා කරන්න පුළුවන් වර්ගයක් තමයි මේ ෆිග්. ඉතින් පිටරටින් ගේන පළතුරු අපි නවත්තුමු. අපිට දැනටමත් තියෙනවා ඩොලර් හිඟයක්. අපිට පුළුවන් තරම් අපිට මේ කෑම ඇත්තම මේ පළතුරු අපි ගොඩාක් අය ප්‍රිය කරනවා. පිටරට පළතුරු වලට ලංකාවේ දේවල් වගේම නමුත් ගොඩාක් අය ප්‍රිය කරනවනේ. ඒතකොට අපිට පුළුවන් මේ දේ මේ හදලා අපිට පුළුවන් මේ රටෙන් එළියට යන සම්පත් අඩු කරගෙන අපිට මේ රටේම ඇත්තම ලංකාව කියන රත්තරන් භූමියක් මේ ඕන දෙයක් හැදෙනවා. ඉතින් අපිට පුළුවන් මෙහෙත් හදන්න. අපේ තවත් වීඩියෝ තියෙනවා අපේ channel එකෙන් බලන්න. අපි ඇත්තටම ගෙවතව ගාව සම්බන්ධව අපිට දන්න හැම දෙයක්ම මේ channel එක ඔස්සේ තමයි මම හැම දෙයක්ම මම කියන්නේ ඔයාලට. ඉතින් මේ channel එක ආයෙත් මම මතක් කරනවා කරුණාකරලා subscribe කරලා තියාගන්න. නැත්නම් ඔයාලට අලුත් වීඩියෝස් දාපුවම ඔයාලට ලැබෙන්නේ නැහැ. ඒතර අපි ආය අහඹු හමු වීමක් තමයි වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා ඊට එහායින් තන bell icon එකත් ඔබන්න ඕනේ. දැන් YouTube එකේ සෑහෙන වෙනස්. bell icon එක බිව්වේ නැත්නම් ඒත් subscribe කරලා වැඩක් නැහැ. අපි වීඩියෝස් ඔයාලට එන්නේ නැහැ. ඒකත් එක්ක මේ වීඩියෝ එක like කරන මෙන් සහ share කරන මෙන් මම කාරණිකව ඉල්ලා සිටිනවා. තවත් අපි වීඩියෝස් කියලා බලන්න. බොහොම ස්තුතියි.